සතුටු හිතන නිවුස් එකක් ආවා. ඒ තමයි කැනඩා වීසා එක ඇවිල්ලා ඊමේල් එක ආවේ. දැන් ඊමේල් එක චෙක් කරලා නිකන් හම්බුනම ගෙන ගිහලා එතකොට තමයි දැනගත්තේ. ලොකු සතුටු දවසක්. ඒ වගේම හිතට පොඩි දුකකුත් තියෙනවා. දැන් ඔක්කොම දේවල් කරලා ලංකාවෙන් යන්න ඕනේ. යාළුවෝ ටික දාලා යන්න වෙනවා. ඒක ගැන හිතට දුකක් තියෙනවා. සතුටක් තියෙනවා. මොකද මේ වීසා එකට සෑහෙන මහන්සියක් වුණා මේක ගන්න. මටත් වඩා මහන්සිය කෙනෙක් ඉන්නවා මේක හැන්ඩල් කරපු වීසා කන්සල්ටන්ට් ලංකාවේ ඉන්න අය. දැන් හෙට උදේ ඒ කියන්නේ මන්ඩේ අද සන්ඩේ දැන් මන්ඩේ උදේ අනිවාර්යෙන් යන්න ඕනේ කියලා මන්ඩේ උදේ යන්න ඕනේ කියලා VFS එකට පොත දෙන්න ඕනේ ජොබ් කරන්න. VFS එකට යන ගමන් ලෑස්ති වෙලා මම ආයෙ බලන්න බෑ. VFS එක කරන් බං ඉන්නේ. VFX එකෙන් කරන්නේ අපේ ඩොකියුමන්ට්ස් ඔක්කොම අරගෙන අපේ පාස්පෝර්ට් එක අනිත් ඩොකියුමන්ට්ස් ඔක්කොම තියාගෙන කැනඩා එම්බසියට යවලා කැනඩා එම්බසියට ආපු අපේ වීසා ස්ටිකර් එක පොතට චොප් කරලා ආයි අපිට බාර දෙන එක. ඒක තමයි VFS ග්ලෝබල් එකකින් කරන්නේ. කැනඩා ගිය කට්ටිය නම් VFS ග්ලෝබල් එක ගැන දන්නවා. කැනඩා යන්න ඉන්නවා නම් කෙනෙක් අනිවාර්යයෙන්ම VFS ග්ලෝබල් එකට එන්න ඕනේ. ඒක තියෙන්නේ කොල්ලු පිටියේ. මම මේ දැන් යන්නේ එතෙන්ට. තියෙන්නේ VFS ග්ලෝබල් එක. VFS ග්ලෝබල් එකෙන් පස්සේ කෙලින්ම කටුනායක එයාපෝට් එකට. නෑ ඇත්තම කතාව කිව්වොත් මට සති 3ක් වගේ පොඩි කාලයක් තිබ්බේ අනිත් හැම දෙයකම රෙඩි වෙන්න. ඉතින් මට වීඩියෝස් කරන්න ටයිමින් තිබ්බේ නෑ. ඩුබායි වලින් තමයි කැනඩාවට මගේ ෆ්ලයිට් එක තියෙන්නේ. ට්‍රාන්සිට් එකක් ගහන්නේ. ඉතින් මුලින්ම ඩුබායි වලට යන්න. ඔය පේන්න තියෙන්නේ අපි ඩුබායි වලට යන ෆ්ලයිට් එක. මේ ෆ්ලයිට් එක ඇතුලේ හරිම ලස්සනයි ෆ්ලයිට් එක. හැබැයි මට මේ ෆ්ලයිට් එක ඇතුළේ නම් ලොකුට වීඩියෝස් කරන්න හම්බුන්නේ නැහැ. මේ මම ඉන්නේ ඩුබායි වල. ඔය පේන්න තියෙන්නේ ඩුබායි ඉඳන් කැනඩා වලට මම යන ෆ්ලයිට් එක. ලොකු ෆ්ලයිට් එකක්. මම ඩුබායි ඉඳන් කැනඩා ගියේ බිස්නස් ක්ලාස් එකේ. ඇත්තටම නීම අත්දැකීමක්. එන්නක යන්න වගෙත් එක බලන්න. මේ තියෙන්නේ ෆ්ලයිට් එකේ බිස්නස් ක්ලාස් එක. ඇත්තටම නියමයි. මේ ෆුඩ් මෙනියු කාඩ් එක. අපිට බ්‍රෙක්ෆාස්ට් එකට, ලන්ච් එකට, ඩිනර් එකට ඒ වගේම බෙවරේජ් ඒ කියන්නේ ඕනම ලිකර් එකක්, ඕනම සොෆ්ට් ඩ්‍රින්ක් එකක් අපිට අන්ලිමිට් ගන්න පුළුවන්. බිස්නස් ක්ලාස් එකට හම්බ වෙන ෆැසිලිටි එකක් ඒක. මේ බිස්නස් ක්ලාස් යන පැසෙන්ජර්ස්ලාට ඒගොල්ලන් එතන ෆොටෝ එකක් අරගෙන එතන ඇල්බම් එකකට දාලා දෙනවා. ඇත්තටම ලස්සනයි නියම වැඩක්. මේ ෆ්ලයිට් එක ඇතුලේ බා එක. මේ බා එකට ඇවිල්ලා අපිට ඉඳගෙන ඕන තරම් බොන්න පුළුවන්. මෙතන තියෙන ඕන ෆුඩ් එකක් ගන්න පුළුවන්. ඒ වගේ මෙතන නැගිටලා කතා කරලා සින්දුවක් අහගෙන ඕන දෙයක් කරන්න පුළුවන්. සීට් එකට වෙලා ඉඳන් ඉන්නකොට මෙතෙන්ට ඇවිල්ලා ඉද්දි වෙනම ෆීලින් එකක්.
කාලබී ලොක්කොම කියලා පොඩ්ඩක් මම නිදා ගත්තා. හැබැයි මගදී මට නැගිටිුණා. නැගිට්ටුම ගමන් මට හිතුණා පොඩි වීඩියෝ එකක් කරන්න. හැමෝම නිදි මං විතරයි නැගිටලා ඉන්නේ. ඔන්න ඉතින් අපි කැනඩා ලෑන්ඩ් කරන්න යනවා. ඔය ෆ්ලයිට් එකේ ලයිව් කැම් එක පේන්නේ. ඉතින් මගෙත් එක්ක කැනඩාවට ලෑන්ඩ් කරමු. ඉතින් අපි කැනඩාවට ආවා. ඔය තියෙන්නේ අපි ආපු ෆ්ලයිට් එක. ඊට පස්සේ ඉක්මනට ඉමිග්‍රේෂන් ක්ලියර් වෙලා මම මේ දැන් ගෙදර යන ගමන්. ඇත්තටම කැනඩාව ගැන හිතාගෙන හිටපු විදිය හරි. එන නිදහස් රටක්. මිනිස්සු වෙන නිදහසේ ඉන්නවා. ලස්සනට දෙපැත්තේ ගෙවල් හදලා හරි පිළිවෙලයි.